චීනය මූලික කරගෙන පැතිර යන කොරෝනා වෛරසයට එරෙහිව ප්‍රතිජීවක ඖෂධයක් සොයාගත් බව චීන මාධ්‍ය වාර්තා කරනවා. මෙම ප්‍රතිජීවකයට කොරෝනා වෛරසයට එරෙහිව ක්‍රියාත්මක විය හැකි බවයි ඉරට වාර්තාවන්හි සඳහන් වන්නේ. මේ අතර චීනය තුළ වෛරසය හේතුවෙන් සිදුව ඇති මරණ සංඛ්‍යාව 106 දක්වා ඉහළ ගොස් තිබෙනවා. වෛරසය ආසාදිත වී 4000කට වැඩි පිරිසක් සිටින වගයි එරට මාධ්‍ය වාර්තා සඳහන් කරන්නේ. මේ අතර චීනය මූලික කරගෙන පැතිර යමින් පවතින නව කොරෝනා වෛරසයට බිය විය යුතු නැති බව උතුරුමැද පළාත් ආණ්ඩුකාර මහාචාර්ය තිස්ස විතාරණ මහතා සඳහන් කරනවා. මෙම වෛරසය කලින් ඇති වූ වෛරස තත්ත්වයන්ට අනුව බලන විට බරපතල එකක් නොවන බවයි ඒ මහතා පෙන්වා දෙන්නේ. චීන ජනගහනයෙන් 5%කටවත් මෙම වෛරසය වැළඳී නොමැති බවත් මාධ්‍ය විසින් මේ ඕනෑවට වඩා කතා කිරීමද නුසුදුසු බවත් මහාචාර්යවරයා සඳහන් කර තිබෙනවා. 2003 වසරේ ලෝකයේ පුරා පැතිරුණු වෛරසයෙන් විශාල පිරිසක් මිය ගිය බවත් මෙම වෛරසය එතරම් විනාශකාරී එකක් නොවනු ඇති බවත් ඒ මහතා පවසනවා. කෙසේ වෙතත් අවදානමට පෙර සූදානම නම් ඉතාම වැදගත් වෙනවා. මේ වන විටත් ශ්‍රී ලංකාව තුළ ආසාදිතයින් පිළිබඳව වාර්තා වන නිසා ජනාකීර්ණ ස්ථානවලට නිවසින් බැහැරව යන විට පේස්මාක් එසේ නොමැති නම් නාසය හා මුඛය ආවරණය වනසේ ආවරණ පැළඳීම සුදුසු වෙනවා. සබන් යොදා නිතර අත් සෝදන්න අමතක කරන්න එපා. කිවිසුම් යන විට හෝ කැස්සක් ඇති විට නාසය හා මුඛය ආවරණය කරන්න. ඒ සඳහා ටිෂු කඩදාසි හෝ පිරිසිදු ලේන්සු භාවිතා කරන්න. භාවිතා කළ ටිෂු කඩදාසි නියමිත පරිදි බැහැර කරන්නටත් කාර්මික වන්න. උණ රෝග ඇති පුද්ගලින් සමග ගැටීම අවම කරන්න. නිකරුණේ රෝහල් පරිශ්‍ර තුළට යාමින් වළකෙන්න. ඔබට උණ සෙම් ප්‍රතික්ෂාව ඇතිනම් වහාම වෛද්‍ය උපදෙස් ලබා ගන්න. පොදු ස්ථානවලට යාමින් වළකෙන්න. නොපිසන ලද සත්වාහාර කිරි මස් පරිහරණයේදී සෑම විටම ප්‍රවේසම් වන්න. අඩුවෙන් පිසින ලද හෝ නොපිසූ සත්වාහාර පරිහරණයට නොගන්න. දැනට අපට මේ වෛරස ආසාදනය පාලනය කිරීම සඳහා මේ පියවර අනුගමනය කරන්නට පුළුවන්. කරුණාකර ඔබේ දරුවන්ටත් පවුලේ උදවියටත් මේ ක්‍රියාමාර්ග හැකි ඉක්මනින් අනුගමනය කරන්න වග බලා ගන්න. ප්‍රවෘත්ති කලාව සතුට ජීවිතය අලුත් ඇසකින් තුන්කල් UTV සබ්ස්ක්‍රයිබ් කරන්න. තුන්කල් UTV අලුත් වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් ඔබට දැනගන්න බෙල් සලකුණක් ක්ලික් කරන්න. සුහදයිල්ලේමක් වීඩියෝ ෂෙයා කරන්න.